මාව බේරගනින්. මට අමාරුයි බං. හරි. අනේ. උඹට මං බේරගනින්. මැරෙන්න දෙන්නේ නෑ බං. මොකක් හරි කරපන්. ඔය මගේ එකා බං. මං කොහොම හරි උඹ බේරගන්නවා. උඹට මැරෙන්න දෙන්නේ නෑ. උඹ මං කොහොම හරි බේරගන්නවා. බේරගන්නවා. මේ මගේ අන්තිම වෙලාව. අන්තිම ටික, අන්තිම පැය කීපය දාන්ත. උඹ මගේ හොඳම යාළුවා. මට කවදාවත් අමතක වෙන්නේ නෑ දාන්ත. අනේ මං කරපු ඔය චූටි මේ මොකක් හරි පිනක් තියෙනවා නම් කොහෙන් හරි අනේ දෙවියෙක් ඇවිල්ලා මට මතකයි අපි ඒ කාලේ ඉඳන් කරපු දේවල්. ඔව් මට මතකයි. මට මතකයි අපි කරපු හැම දෙයක්ම. උඹ කොහොම හරි බේරගන්නවා. බේරගන්නවා. ඔහොම හිටපන්. ඔහොම හිටපන්. හරි මචං ඔහොම හිටපන් මං උඹ බේරගන්නවා. අනේ දෙවියනේ දෙවියනේ මගේ යාළුවා බේරලා දෙන්න දෙවියනේ. දාන්තයා. දෙවියනේ දෙවියනේ ඒ දෙවියෝ ආවා. ඒ ඒ ඒ දෙවියනේ දෙවියනේ අනේ දෙවියනේ. අනේ අනේ දෙවියනේ ඇති යාන්තම් මම බේරුණා. ශාන්ති දරුවා මම ඔබට පිහිට වෙමි. ඔබ කැමති වරයක් මාගෙන්. ශාන්ති. අනේ කැමති වරයක් දෙවියනේ. අනේ දෙවියනේ මට අර මට බෑ කියපු තරුෂිව සෙට් කරලා දෙන්න. අනේ දෙවියනේ අනේ අනේ කොහොම හරි ඒක නම් බෑ කියන්න එපා. මට අර තරුසි සෙට් කරලා දෙන්න. ඒක බෑ කිව්වනේ දෙවියනේ. ඒක සෙට් කරලා දෙන්නකෝ. ඈ?